තාක්ෂණික පිළිවන් සෝර සිර දරන සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන් ටෙක්නිකල් ලෑන්ඩ් YouTube channel එක සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට තවත් YouTube එකේ අලුත් අප්ඩේට් 4ක් තමයි රැගෙන එනවා. එහෙනම් එක දිගටම මා සමග රැඳෙන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජික නම් subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරලා තියාගන්න. මම අලුතෙන් YouTube සම්බන්ධ videos දැම්ම සැනින් ඔයාලගේ ළඟට ගෙන්න ගන්න notification අපි වීඩියෝ එකට ගිහිල්ලාම බලමු මොනවද මේ අලුතෙන්ම ඔයාලට හඳුන්වලා දෙන YouTube එකෙන් අප්ඩේට් 4. කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් හැටියට YouTube එකේ කටයුතු කරද්දී ඔයාලට ගොඩක් වෙලාවට මේ අලුතෙන් එන අප්ඩේට් පිළිබඳව ආලා හරියට දැනුමක් නැති වෙන්න පුළුවන්. එහෙනම් එක දිගටම වීඩියෝ එක සමග රැඳෙන්න කියලා ආරාධනා කරනවා. මොනවද මේ ඉදිරියට ඔයාලට එන අප්ඩේට් කියලා තමයි මම පැහැදිලි කරන්නේ. පළවෙනි අප්ඩේට් එක හැටියට මම ඔයාලට සඳහන් කරන්නේ ගොඩක් වෙලාවට ඔයාලගේ YouTube shorts වීඩියෝ වෙනුවෙන් තමයි මේ අප්ඩේට් එක එන්නේ. YouTube shorts වීඩියෝ ඔයාලා YouTube application එක through වීඩියෝ music add කරනවා නම් මුලදී තත්පර 15ක් වැඩි කාලයක් තමයි YouTube shorts සඳහා තිබුණේ. නමුත් අලුත් අප්ඩේට් එකත් එක්ක යාලා 60 සෙකන්ඩ් දක්වා කාලය දීර්ඝ කරලා තියෙනවා. ඒ පිළිබඳව අප්ඩේට් එක launch වෙලා මේ අප්ඩේට් වලට ඉදිරියේදී ඔයාලගේ YouTube ඔයාලා short channel එකක් කරන කෙනෙක් නම් බලා ගන්න පුළුවන්. 60 සෙකන්ඩ් දක්වා මේක කාලය වැඩි කරලා තියෙනවා. මේ අප්ඩේට් එක YouTube shorts channel කරන කට්ටියට ඉතාම පහසුවෙන් ඉදිරියේදී බලා ගන්න පුළුවන්. දෙවැනි කාරණය තමයි ඔයාලගේ YouTube වීඩියෝස් වලට ඔයාලා වීඩියෝ එක අප්ලෝඩ් කරලා ටිකක් වෙලා යනට කලින් ඉතාම ඉක්මනින් වැරදි විදියට බැලලා ඔයාලට කමෙන්ට්ස් එන්න පුළුවන්. මුලදී ඔයාලට තිබුණු පහසුකම තමයි ඔයාලට ඒ යූසර්ව බ්ලොක් කරන්න පුළුවන් කමෙන්ට්ස්. එයාට කමෙන්ට්ස් කරන්න බැරි වෙන විදියට. නමුත් hide your user මෙන්න මේ ඔප්ෂන් එක යටතේ YouTube එකෙන් හඳුන්වලා දෙන අලුත් අප්ඩේට් එක යටතේ ඔයාලට එයා වැරදි විදිහට ඕනම කෙනෙක් කමෙන්ට් කරත් මේ පහසුකම යටතේ ඔයාලට මෙයා කමෙන්ට් කරාට එයා හිතන්නේ ඔයාලට වැරදි විදිහට බැලලා කමෙන්ට් කරාට ඒක අනිත් අයට පෙන්නනවා කියලා. එහෙම අලුත් අප්ඩේට් එකත් එක්ක විසිබල් වෙන්නේ නැහැ ඒ කමෙන්ට් එක. කෙනෙකුට බලන්න බෑ. ඒක තමයි දෙවනි අප්ඩේට් එක හැටියට මම ඔයාලට හඳුන්වලා දෙන්නේ. තව එක දෙයක් තමයි තුන්වෙනි අප්ඩේට් එක. ගොඩක් වෙලාවට ඔයා ලයිව් ස්ට්‍රීම් කරද්දී ගොඩක් වෙලාවට ඔයාලට සම්බන්ධ වෙන හැමදෙනාම ඔයාලා ප්‍රශ්න ඉදිරිපත් කරනවා. එතනදී ඔයාලට හරියට බලා ගන්න බෑ. ගොඩක් වෙලාවට මිස් වෙනවා. සමහර කමෙන්ට් බලා ගන්න තමයි එක විදියටම යාලා ගොඩක් වෙලාවට එක විදියට නිතරම කමෙන්ට් කරනවා. එහෙම කරද්දි ගොඩක් වෙලාවට ඔයාලට මේ අලුත් අප්ඩේට් එකත් එක්ක ඩෙස්ක්ටොප් සයිට් එකේ ඔයාලා ලයිව් ස්ට්‍රීම් එකක් කරනවා නම් ඔයාලා පැහැදිලිව ඔයාලා ලයිව් ස්ට්‍රීම් එකේදී කමෙන්ට් කරන විදිය ප්‍රශ්න නගන විදිය ඔයාලගේ ඔඩියන්ස් එක පිළිවෙලට බලා ගන්න පුළුවන් වෙන විදිය තමයි මේ අලුත් ෆීචර් එකේ ඩෙස්ක්ටොප් අප්ඩේට් එක ගෙනවත් සමග YouTube එකකින් ඔයාලට මෙන්න මේ විදියට හැන්ඩල් අප්ඩේට් එක ඉදිරියේදී ඔයාලගේ channel එක වෙනුවට නම වෙනුවට හැන්ඩල් වලින් තමයි ඔයාලගේ channel එකට වැඩි අවධානය දෙන්න. ඒක නිසා මම හිතන්නේ තවත් එක දෙයක් තමයි කරුණක් තමයි ඔයාලා බලන්න ඔයාලගේ community box එකට ගිහිල්ලා community post ඔයාලා share කරන විදිහට post share කරද්දී ඔයාලට පේන මුලදී auto comments ඊට පහළින් තියෙන මෙන්න මේ විදිහට comment open වෙන්නේ නැහැ. නමුත් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ඒ comment වල පහළ auto comment box එකක් open වෙන auto. ඒක තමයි තවත් අලුත් දෙයක්. ඔයාලත් බලන්න ඔයාලගේ YouTube එකට. මෙතනින් ඔයාලා මොන අප්ඩේට් එකකට ඔයාලට වැදගත් කියලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා තව කෙනෙකුට දැනගන්න මේ වීඩියෝ ෂෙයා කරන්න අමතක කරන්න එපා.
ලයික් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුත් මේ වගේ අප්ඩේට් වලින් නැවතත් හමු යමු. හැම දිනටම තෙරුවන් සරණයි.